ශනිදා සාදය බිලිඳු මුව මුව හිනා පිබිදෙන බිඳුණු සිත් එක එකින් යාවෙන ඉසිනු ජයපැන් සිසිල විසිරෙන හොඳම ශනිදින අදයි එළඹෙන ශනිදා සාදය හත්වෙනි ඉල්මාසේ හත්දා තනියේ පාළුවනපන් හත්වෙනි පොඩි නෑනේ හත්දා නවදා අත්දර තොලබෝ මල් පිපිලා මල්වර හිත්යායේ අත්දර නුඹගේ රුව ඇඳිලා අත්දා නවදා වාගෙන වැපන් හත්වෙනි ඉල්මාසේ හත්දා තනියේ පාළුවනපන් හත්වෙනි පොඩි නෑනේ හත්දා නවදා දරු පෙලි සැනැහෙයි පෙම්බර සඳුර කළා ඉල්මහ පුුණු පෝදා සැනැහෙමු එවනැලි යා කරලා හත්දා නවදා වාගෙන වැපන් හත්වෙනි ඉල්මාසේ හත්දා තනියේ පාළුවනපන් හත්වෙනි පොඩි නෑනේ හත්දා නවදා ආචාර්ය වික්ටර් රත්නායකයන් සංගීතවත් කර ගායනා කළ ගීතය ලිව්වේ සිසිර දිසානායක. අද හවස සිසිර දිසානායක උපහාර උත්සවය සිසිර දිසානායකගේ සංගීත දිවියට අවුරුදු 25ක් පිරීම නිමිත්තෙන් පැවැත්වෙන මෙල්බන් උපහාරය අද සවස පැවැත්වෙනවා. ඒ නිසා අපි හිතුවා අද දවස සිසිර වෙනුවෙන් වෙන් කරන්නට. මේ ශනිදාව සිසිර දිසානායක නම් වන ප්‍රතිභාපූර්ණ ගීත රචකයා වෙනුවෙන් හද බැඳි ගීතය හදවතේ ගැඹුරුම තැනක සිට ඔබට මහින්ද දිසානායක දියුල්ගනේ ඉදිරිපත් කරයි. අද අපි කතා කරන්නේ අපූරු ලස්සන ගීත නිර්මාණයක් ගැන. මේ ගීතය ලිව්වේ අපේ සහෘද හිතවත් සිසිර දිසානායකයාණන්. ජනකවිය, ජනගායනා, ජනශ්‍රුතිය මේවා අපේ ජීවිතත් එක්ක සමීපයි. අපේ හෘද ස්පන්දනයත් එක්ක සම්බන්ධ වෙලා තියෙන්නේ කිව්වොත් ඒක වඩා නිවැරදි. අපි පෙරන්නෝ දාඩි හෙලපු තැන
ජන කවිය බිහි වුණා. පාරු පදිනකොට, පල් රකින්නකොට, ඒ වගේම තමයි බඹර කපනකොට, ගොයන් කපනකොට මේවා පැල් කවි, කරත්ත කවි, පාරු කවි, පතල් කවි මේ ආදී විදිහට වර්ග කරලා අපිට දක්වන්න පුළුවන්. ඉතින් ආදි කාලයේ ඉඳලා අපේ පැරණි අය, අපේ අය කවියට ගොඩාක්ම ඇලුම් කරපු පිරිසක් කිව්වොත් ඒක නිවැරදි. අද මේ ගීතයේ සංගීත නිර්මාණය කරලා තියෙන්නේ ජනශ්‍රුතිය, ජනගීතය, ජන සංගීතය මේවා විශේෂයෙන්ම පරිශන කරලා ඉදිරියෙන්ම ඉන්න අපේ ලයනල් රන්වල සූරින් තමයි මේ සංගීතවත් කළේ. ගායනා කරන්නේ රන්වල බලකායේ වසන්තා මధుරංගනී මේ ගායිකාව. ඉතින් අපි කතා කළා වගේම මේ බඹර කැපිල්ල කියන්නේ ජීවිතයත් මරණයත් අතර තියෙන පැරණි කාලයේ අපේ ගැමි වෘත්තිය. මේ ගැන කියන අපූර්ව ජනකවිය ආශ්‍රය කරගත් ගීතයක් තියෙනවා. ඒ තමයි සඳසාවී මා කියන මේ ජනප්‍රිය ගීතය. තම ආදරණීය හිමියා බඹර කැපිල්ලට ගිහිල්ලා එනතුරු ආදරණීය බිරිඳ පෙරමක බලාගෙන ඉන්නේ පපුවේ නිතරම ගින්දර පත්තු කරගෙන. තම සැමියා බඹරේ කපනතුරු ලණුවේ අනික් කෙළවර අල්ලගන්න දෙන්නේ බිරිඳගේ මල්ලිට. එහෙම කියන්නේ මල්ලි ගැන තමයි ගොඩාක් විශ්වාසය තියෙන නිසා. මොන විදියෙන් හරි සැමියා බැරි වෙලා හරි මේ නිසා මිය ගියොත් බිරිඳට අත්වෙන ඉරණමත් හරිම දුක්ඛදායකයි. ශ්‍රී ලාංකීය ගැමි බිරිඳ මේ නිසා අනාථ බවට පත් වෙනවා. අද කාලේ බොළඳ ආදරය ගැන කියවෙන ගීතයකට වඩා මොනතරම් අපූර්වට සුන්දර, ඒ වගේම තමයි අහිංසක ගැමි ආදරයක් ගැන කියන මේ ගීතෙන් කියවෙන දේ කොහොමද කියලා ඔබට හිතා ගන්න පුළුවන්. කොහොමත් සිසිර ජනකවිය ආශ්‍රය කරගත් සාර්ථක ගීත කීපයක් ලියලා තියෙනවා. ඒ වගේම මේ ගීතය තුල අපි දකිනවා සඳනි වුණා, අම්මා පල්ලා, ප්‍රූරාගෙන මේ වගේ වචන නිසා ගීතයට අමුතු ආලෝකයක් ලැබිලා තියෙනවා, ආලෝකයක්. ඉතින් අපි මේ ගීතේ මේ සිසිරගේ ගීතේ අපි අහලා බලමු.
Shanida Sadhu. මේ මාසය ශනිදාසාදයට වැදගත් මාසයක් බව ඔබ දැනටමත් දන්නවා. සැප්තැම්බර් 26 වනදාට ශනිදාසාදයට අවුරුදු 7ක් පිරෙනවා. අපට සතුටුයි. ඔබටත් සතුටු ඇති. ඒ සතුට අපි එක්ව විඳගමු. ඔබේ අදහස් අපිට දන්වන්න 0433 438 535 අපේ දුරකථනය. මම ආයෙමත් කියන්නම් 0433 438 535. ඔබේ අදහස් කෙටි පණිවිඩයක් හැටියට එවන්න. එහෙමත් නැත්නම් WhatsApp කරන්න. පිල් කණ්ඩිය කාන්සිය නිවන පිළිසඳර සමන් කුලරත්න සමගින් ආයුබෝ වේවා. ආයුෂ සැප බල වර්ණ ප්‍රඥා වැඩෙන තවත් සොඳුරු ශනිදා දිනයකට ආශ්‍රි එකතු කරමින් අදත් අපි ගොඩ වෙනවා පිල් කණ්ඩිය වෙතට. සුපුරුදු ලෙසින් අදත් මාත් සමගින් පිල් කණ්ඩියට ගොඩ වෙනවා අසන්නියක්. ඇය නමින් අරෝෂා කුලසේකර. ඉතින් බොහොමත්ම ආදරයෙන් ස්නේහසින් යුතුව ඔබව පිල් කණ්ඩිය වෙතට ආයුබෝවන් කියා පිළිගනු ලබනවා. ආයුබෝවන් සමන්. හොඳයි, මම කැමති මුලින්ම ඔබේ විශේෂම ළමා කාලයට අපි ඒ අතීතය ආවර්ජනය කරමින් ඔබේ තිබෙන මතක සටහන අවදි කරන්න. ඔව්, මගේ මතක සටහන අතරට ඉස්සල්ලාම ඉන්නේ අපි ගෙදර ගත කරපු ජීවිතේ. අපි මහනුවර මගේ දෙමව්පියෝ, මට සහෝදරිය වැඩිමල් සහෝදරියක් ඉන්නවා, අක්කා නංගි සහ මල්ලිලා දෙන්න. අපි හිටියේ කුඹරක් ඉස්සරහ ගෙදරක කන්දක් උඩ, කත්වලින් ලොකු කන්දක් නෙමෙයි. එතන හරිම ලස්සන දසනක් තුනක් මහවැලි ගඟ අද්දර. ඊළඟට මම පාසල් ගියේ මහනුවර මහා මායාවට. ඒ කාලේ ඇත්තටම අපි පාසල් ගියේ පාසල් බස් රථයෙන්. ඉතින් මීදුම අතරින් පාරට දුවගෙන එනවා ඉස්කෝලේ යන්න. පාසල් බස් රථයට නගින පුංචි ආඩම්බරෙකුත් තිබ්බා ඒ කාලේ මහා මායාවට යන නිසා. මොකද ඒක ඉතාම සුන්දර ස්ථානයක පිහිටලා තිබුණේ මහනුවර වැවරවුමේ. ඊළඟට අපි දලදා මාලිගාව හැමදාම පසු කරමින් ගියේ. ඊළඟට රබරෝසියමල්, ඊළඟට අනගාരിക ධර්මපාල රුව. ඒ අතරින් අපි පාසල් ගියේ හැමදාමත් නීදුම තිබ්බා. ඉතින් අපේ පාසලට යන්න පඩිපෙළි ගොඩාක් තිබ්බා. ඒ පඩිපෙළි අතරින් නිතරම හැමතැනකම අරලියමල් පිපිලා තිබ්බා. ඉතින් අපි හැමදාමත් කිව්වේ අරලිය පියස කියලා අපේ පාසලට. ඒ අතරින් තමයි අපි පාසල් ගියේ. මම අද ඒ අතීතයට හරිම ආදරේ. මොකද මහා මායාව කියන පාලිකාවට. හොඳයි, ඉතින් ඊට පස්සේ ඔබ මම හිතන්නේ ඊළඟට තෘතීය අධ්‍යාපනය ලබන්න සරසවියට යනවා. ඉතින් අපි ඒ සම්බන්ධවත් සොඳුරු මතකයන් අවදි කරමු. ඔව්, සරසවිය ඇත්තටම තිබුණ කොළඹ සරසවිය. ඉතින් මහනුවර නගරයත් එක්ක සංසන්දනය කරනකොට කොළඹ සරසවිය ඉතාමත් වෙනස්. අර ටික සුන්දර පරිසරය, අසීමිත සුන්දර පරිසරයක් තිබුණේ නැහැ අපි යන කාලේ කොළඹ විශ්වවිද්‍යාලයට. ඉතින් කියනවා වගේම ඇත්තටම කොන්ක්‍රීට් වනාන්තරයක් තමයි. නමුත් අපි සතුටින් සරසවියට ඇතුළු වුණා. සරසවි වින්දනය ලබන්න, සරසවි අධ්‍යාපනය ලබන්න සතුටින් ඇතුළු වුණේ. විද්‍යාංශයෙන් ඉගෙනම ලැබුවා.
මා තේරුනේ ආයුර්වේද වෛද්‍ය අංශයට. ඒ තුලින් තමයි ඊළඟට සරසවි අධ්‍යාපනය ලැබුවේ. හැබැයි අවාසනාවන්ත ලෙස අපි භීෂණයට අහු වුණා. ඒතර භීෂණේ කාලේ සම්පූර්ණයෙන්ම අපේ විශ්වවිද්‍යාල වහලා තිබ්බේ. ඒතර අපි ඒ කාලේ ගෙදර ගියා. ගෙදර ගියාට ඉතින් ගෙදරින් වත් එළියට යන්න අවසරයක් තිබුණේ නැහැ. විශ්වවිද්‍යාල සිසුන්ට ටිකක් ඉතින් අසීරු කාලෙකුත් ගත කරා. ඊට පස්සේ අවසානයේ භීෂණය අවුරුදු 2ක් ඉවර වෙලා අපව විශ්වවිද්‍යාලය පටන් ගත්තා. ඊට පස්සේ තමයි විශ්වවිද්‍යාල අධ්‍යාපනය හමාර කරේ අවුරුදු 7කට පස්සේ. හොඳයි. ඉතින් එහෙමනම් අපි දැන් ඔබේ වෘත්තීය පසුබිම සම්බන්ධවත් අපි කතා කරමු. ඔව් වෘත්තීය නම් සතුටුයි ගොඩක්. විශ්වවිද්‍යාලයෙන් අවසාන වසරේ විභාගයේ සමත් වෙලා ප්‍රතිඵල ඇවිල්ලා මාස 7කින් අපිට පඩබොරැල්ල ආයුර්වේද රෝහලමයි ලැබුණේ පළමු පත්වීම. මොළර ආයුර්වේද රෝහලේ ශායනික අංශය වැඩ කරගෙන බාහිර රෝගී අංශය, අභ්‍යන්තර රෝගී අංශය සහ ඖෂධ නිපදවීම කියන අංශ 3ක් තියෙනවා. ඒ අංශ තුනේම මම රාජකාරී කරා. ඊළඟ අපේ අධ්‍යාපනයේ පෝස්ට් ග්‍රැජුවේට්ස් කරන තරමට තමයි අපි ඉහළ යන්නේ. ඊළඟ මම නාවින ආයුර්වේද පරීක්ෂණයට සම්බන්ධ වෙනවා. නාවින ආයුර්වේද පරීක්ෂණ මම ඉතාමත්ම සතුටු කියන්නේ මම ගොඩක් පරීක්ෂණ අංශයට යොමු වුණා. එතෙන්දී මම හන්දි වාත කියන හන්දි රෝග ගැන පරීක්ෂණ කරා. ඊළඟ සමේ රෝග ගැන පරීක්ෂණ කරා. ඒ හැම පරීක්ෂණ පත්‍රිකාවක්ම එකල ආයුර්වේද සමීක්ෂා සංග්‍රහයේ පළක් කරා. අපි ඉතින් හරි සතුටුයි. ඉතින් ඒ කාලේ ශායනික අංශය සහ පරීක්ෂණ අංශය කියන අංශ දෙකෙන්ම මම ඉතාමත්ම තෘප්තිපත් වෙන විදිහට වැඩ කරා. ඉතින් මට ඒකත් සතුටුයි. හොඳයි. එහෙනම් අද දවසේ අපේ වැඩසටහන සඳහා ඔබ තෝරාගත් ගීතය සම්බන්ධව කතා කරලා අපි එහෙනම් එම ගීතයේ රස විඳිමු. ඔව් මම මේ දිනවල ආසයි සුනිල් සමන්ගේ මහත්තයාගේ නෙලා ගැනීමට නොහැකි වූවා. ඒ ගීතයට අර්ථ. ඒතර ඒ ගීතේ පද රචනයේට ඒක කියන දෙයට මම කැමතියි. ගැනුමට නොහැකි වූවද අත්හැරීමත් නොවේ ප්‍රේමය බලාදුරහිඳ කතා නොකරම සුසුම් පපුවක එර කිරීමය පනාපිට බිඳුණු හීනෙක ලොවට රාසින් සැරී සැරීමය ඇස් පනාපිට බිඳුණු හීනෙක ලොවට රාසින් සැරී සැරීමය පුරා විඳිනට වරම් නැති සොඳුරු සයනෙක නිතිවැරීමය නෙලා ගැනුමට නොහැකි වූවද අත්හැරීමත් නොවේ ප්‍රේමය බලාදුරහිඳ කතා නොකරම සුසුම් පපුවක එර කිරීමය ළඟ ඉඳන් ආදරෙන් මිමිනු පැරණි පෙම්බස් සිහි කිරීමය ළඟ ඉඳන් ආදරෙන් මිමිනු පැරණි පෙම්බස් සිහි කිරීමය පන පිටින් මුළු සිරු
දන්දී එකම හිතකට ලොබ බැඳීමය නෙලා ගැනුමට නොහැකි වූවද අත්හැරීමත් නොවේ ප්‍රේමය බලාදුරහිඳ කතා නොකරම සුසුම් පපුවක ඉර කිරීමය. එහෙමනම් අපි මේළඟට කැමති ඔබෙන් විමසන්නට විශේෂම මෙල්බර්න් නුවරට ඔබ සංක්‍රමණය වෙන්නේ කොයි කාලෙද ඒ වගේම ඊට පස්සේ කොහොමද ඔබේ ජීවිතය ගොඩනගත්තේ? මෙල්බර්න් නගරයට සංක්‍රමණය වෙන්නේ මම 2006 දී. ඊට පෙර මම යුරෝපයේ විවිධ රටවල සේවය කරයි ආයුර්වේද අංශයෙන්මයි. විවිධ රටවල අත්දැකීම් ලැබුවා ආයුර්වේද අංශයෙන්. ඊළඟට මම මෙල්බර්න් නගරයට ඇවිල්ලා ඉතින් සතුටින් ආවේ. ඉතින් අපිට තිබුණනේ විභාග සමත්යේ ඔක්කොම සතුටින් පැමිණිලා කොහොමරි ආයුර්වේද අංශයෙන්ම දියුණු වෙන්න ඕනේ කියන අදහස මට තිබුණා. ඒක නිසාම තමයි ඉතින් ආයුර්වේද වෛද්‍යවරයෙක් හැටියටම තාමත් ටිකෙක් හැටියට ජීවත් වෙනවා. ඒකත් සතුටින් කියන්නේ. එහෙමනම් මෙතෙන් අපි අවසන් වශයෙන් ඔබෙන් කැමති දැනගන්නට අපේ වැඩසටහන ශනිදා සාදය. ඉතින් මේ කොයි ආකාරයෙන්ද ඒ සම්බන්ධව ඔබේ අදහස් විමසන්නට? ඔව් ඉතින් අපි ඉන්නේ දැන් ඕස්ට්‍රේලියාවේ. නමුත් අපි ශනිදා සාදයට සවන් දෙනකොට අපිට දැනෙන්නේ අපේ මව් රටේ සුවඳ, මව් භාෂාවෙන් කතා කරන්නේ. ඉතින් ඒ මව් රටේ සුවඳ දැනෙන අවස්ථාවක් හැටියට තමයි මට ශනිදා සාදය දැනෙන්නේ. ඒක මම ඉතාමත්ම ඉහළින් අගය කරනවා. ඒක මතු පරපුරටත් ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. හොඳයි, බොහොමත්ම ස්තුතියි. අද ඔබ අපත් සමගින් පිල්කණ්ඩියට ගොඩ වුණාට අද දවසේ පිල්කණ්ඩියට ගොඩ වෙලා මාත් සමගින් මෙසේ කතා බහි යෙදුනේ අරුෂා කුලසේකර. ඉතින් මෙවන් සොදුරු වැඩසටහනක් සමගින් නැවත සමුවනතුරු ඔබෙන් සමුගන්නාමා සමන් කුලරත්න. පිල්කණ්ඩිය කාන්සිය නිවන පිළිසඳර. අපි කලින්ම කිව්වනේ අද දවස ප්‍රවීණ ගීත රචක සිසිර දිසානායකගේ දවස. මේ සිසිර දිසානායක ලියා ජානක වික්‍රමසිංහ ගායනා කළ ගීතයක්. උදබිමකි අද ඉසුරු මුනියම ආදරේ නාමෙන් ඉසුරු මුනියක තියාමා මගේ උණු කඳුලින් ඉසුරු මුනියක තියාමා ඉසුරු පුරයක ගියාදෝ ඔබ උදබිමකි අද ඉසුරු මුනියම ආදරේ නාමෙන් ඉසුරු
ඉසුරු මුනියක තියාමා නිහඬ මුනි අරනේ මවාලා රන් මසුයන් නිහඬ මුනි අරනේ මවාලා රන් මසුයන් මාව හැරදා ගියේ දවාලල සුසුම් කැලඹේ දිසාවැවූ සුළඟින් ඉසුරු මුනියක තියාමා ඉසුරු පුරයක ගියාදෝ ඔබ පුදබිමකි අද ඉසුරු මුනියම ආදරේ ශනිදා සාදය රස මුසු සිනමාව සිනේ මායා සැමදාම ඔබ මගේ කියා ආදරෙන් කියා ඒ රාත්‍රී කාලයේ මෙව්පෙම් සිහින කෝදයා මා මේ වැඩසටහන ආරම්භයේදී ඔබට අසන්න සැලසූ සහ තවමත් පසුබිමින් ඇසෙන මේ ගීතය අයත් වුණේ කුමන චිත්‍රපටයකද කියා ඔබට මතකද? සමහර අයට නම් මේකත් ප්‍රශ්නයක්ද කියා සිතේවි. සමහර අයට මේ චිත්‍රපටය කුමක්ද කියා ඉදිරියේදී වැටහෙවි. මේ චිත්‍රපටයේ ප්‍රදර්ශනය ආරම්භ කරන්නේ 1957 ජූනි 27 වෙනිදා. ජයරුක් කියන්නේ එඩී ජයමාන්නගේ සහ රුක්මනී දේවියගේ නිවස. සිංහල සිනමාවට ඇති ඇල්ම නිසාම මේ දෙදෙනා මේ චිත්‍රපටය නිෂ්පාදනය කළා. ඒට මුදල් සොයාගත්තේ ඔවුන්ගේ ජයරුක් නිවස උකසට තබා ලබාගත් මුදලින්. කාන්තාවක් සමනිෂ්පාදනයෙන් දායක වූ ප්‍රථම සිංහල චිත්‍රපටයත් මෙයයි. හර්බර්ට් එම් සිනවිරත්න සහ රුක්මනී දේවී ප්‍රධාන චරිත රංගපෑ මේ චිත්‍රපටය අධ්‍යක්ෂණය කළේ එස්.එස්. රාජන්. කතාව තිර රචනය හාදෙබස් W.A.B. ද සිල්වා. එස්.එස්. රාජන් කියන්නේ ඉන්දීය සිනමාවේ චිත්‍රපට අධ්‍යක්ෂවරයෙක්. 1957 දී ඔහු අධ්‍යක්ෂණය කළ දෙවන චිත්‍රපටය මේ සිංහල චිත්‍රපටයයි. එය ඔහු ලංකාවේ චිත්‍රපටයකට අධ්‍යක්ෂණයෙන් දායකත්වය ලබා දුන් එකම චිත්‍රපටයයි. 1954 දී ඔහු අධ්‍යක්ෂණය කළ මුල්ම චිත්‍රපටය වුණේ ස්නේහ සීමා චිත්‍රපටය. සිරිලතා චිත්‍රපටයෙන් පසු ඉන්දීය චිත්‍රපට 11කට සම්බන්ධව වැඩ කළා. ඉන් 8ක අධ්‍යක්ෂණය ඔහුගේ. සමාධ්‍යක්ෂණයෙන් චිත්‍රපට 3කට තම දායකත්වය ලබා දී තිබෙනවා. ඔහුගේ අවසාන චිත්‍රපටයේ අධ්‍යක්ෂණය 1967 දී නිෂ්පාදනය වුණු NGO චිත්‍රපටයයි. ආර් මුත්තුසාමි සංගීතවත් කළ චිත්‍රපට අතරින් 7 වෙනි ස්ථානය ගත්තේ මේ චිත්‍රපටයයි. ගීත 10ක් අඩංගු වුණු මේ චිත්‍රපටයේ සියලුම ගීත එතුමාගේ ස්වතන්ත්‍ර තනු නිර්මාණ. මේ චිත්‍රපටයේ ගීත සියල්ලම රචනා කළේ හර්බර්ට් එම් සිනවිරත්න. මුත්තුසාමි මාස්ටර් ගීත ගායනයට ආරාධනා කළේ රුක්මනී දේවී, ධර්මදාස වල්පොල, ලතා වල්පොල සහ මොහිදින් බෙග් යන ගායන ශිල්පීන්. මధුර
වෙල පීලා පලක් නෑ ඒකනේ වෙලදී ලෝකේ ඒකනේ වෙලදී ලෝකේ අනාලා වෙල රංගනයෙන් සහාය වූ අනෙකුත් ශිල්පීන් වූයේ එඩි ජයමන්න, මාක් සමරනායක, හියුගෝ ප්‍රනාන්දු, රුබී දෙමෙල්, ලැටිෂියා පීරිස්, මිලී කහඳවල, එස්.ඩී. එලිසබෙත්, ස්ටැන්ලි මල්ලවරච්චි, පීටර් පීරිස්, සිරිල් ප්‍රනාන්දු, ක්ලයිව් ප්‍රනාන්දු, ෆ්‍රෙඩී ඩැනියල්, ජෝර්ජ් පෙරේරා, පී අමරසේන, හෙලන් රොඩ්රිගෝ, විනෝද අරසාංජලි, ස්වර්ණශ්‍රී සරත්වීර සහ පද්මා ශාන්තිනී. මේ චිත්‍රපටය ප්‍රදර්ශනය ආරම්භ කර සාර්ථක ආදායමක් ලබා ගනිමින් සිටියේදී සිනමා ශාලාවලින් කුමන හෝ හේතුවක් මත ඉවත් කර ගැනීම නිසා බලාපොරොත්තු ආදායම නොලැබීමෙන් සිරිසේන විමලවීරයන්ට තමන්ගේ නවජීවන චිත්‍රාගාරය අහිමි වූ විලසටම රුක්මිණී දේවියට සහ එඩි ජයමාන යුවලට තම නිවස අහිමිව ගියා. මේ චිත්‍රපටයේ තවත් ජනප්‍රිය ගීත කිහිපයක් මේ. සාපය මගේ ජීවිහානි සාදදී රූපය සාපය වේ මගේ ජීවිහානි සාදදී රූපය සාපය වේ මගේ ජීවිහානි සාදදී හරි ගියා පරමාර්ථ මාගේ සනසෙමි සනසේ සදා හරි ගියා පරමාර්ථ මාගේ සනසෙමි සනසේ සදා ප්‍රේම රජයේ රජන කර අලංකාරණී සදු අගනම්පි මාලේ පලංගිනි සනසිලා අලංකාරණී සදු අගනම්පි මාලේ පලංගිනි සනසිලා මේ ක්‍රූර ලෝකේ ඇයිමා උපන්නේ සෑමදාම කඳුලෙන් ජීවේ ගෙවන්නේ මේ ක්‍රූර ලෝකේ ඇයිමා උපන්නේ සෑමදාම කඳුලෙන් ජීවේ ගෙවන්නේ මේ ක්‍රූර ලෝකේ. සිංහල කතානාද සිනමාවලියේ 43 වෙනියට සඳහන් මේ චිත්‍රපටයේ නම සිරියලතා. මෙතෙක් වේලා මා ඔබට ඉදිරිපත් කළේ සිරියලතා චිත්‍රපටය සම්බන්ධ විස්තරයයි. අද වැඩසටහන අවසන් වන්නේ සිරියලතා චිත්‍රපටයට හර්බර්ට් එම් සෙනවිරත්න රචනා කළ මුත්තුසාමි මාස්ටර් සංගීතවත් කළ ලතා වල්පොල ගායනා කළ මේ ගීතයත් සමග යලිදු දිනක අපි මේ අයුරින්ම මුණ ගැසුමු. මම රෝහණ කරුණාරත්න. अमरनीय आदरे तुमने सुना हदे अमरनीय आदरे संपत लंगावे विनामी प्रेम सागरे संपत लंगावे विनामी प्रेम सागरे तुमने सुना हदे अमरनीय आदरे
සෙනෙහෙමුකෝ සෙනසෙමුකෝ මේ යෞවන කාලයේ දුන්න සුනා හදේ අමරණීය ආදරේ अमरनीय आदरे संपत लंगावे विनामी प्रेम सागरे सुन्न सुना हदे अमरनीय आदरे ශනිදා සාදය ලයනල් රන්වල ශූරීන් වෙනුවෙන් සිසිර දිසානායක ලියූ මේ ගීතය අද ශනිදා සාදයෙන් ඔබට. සුදුවට පිරුවට ඇඳගෙන එන්නේ දානෙට සීලෙට මුලටම ඉන්නේ දානෙට සීලෙට මුලටම ඉන්නේ වයසට යනකොට මොනවද වෙන්නේ කටවට කරවට කොහොම බඳින්නේ කටවට කරවට කොහොම බඳින්නේ දොමි කිට කිට දොම් දොම් දොමි දොමි කිට කිට දොම් දොම් යාම කතුටකින් උඹට කදීම මැගී නෑන්දේ මැගී නෑන්දේ කමවුලන්නම් නම බඩලන්නම් ඉනි ගෙඩි දෙන්නම් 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 කමවුලන්නම් නම බඩලන්නම් ඉනි ගෙඩි දෙන්නම් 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 ඉනි දෙන්නම් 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 සුදුවට පිරුවට ඇඳගෙන ඉන්නේ දානෙට සීලෙට මුලටම ඉන්නේ දානෙට සීලෙට මුලටම ඉන්නේ වයසට යනකොට මොනවද වෙන්නේ කටවට කරවට කොහොම බඳින්නේ කටවට කරවට කොහොම බඳින්නේ දොමි කිට කිට දොම් දොම් දොමි දොමි කිට කිට දොම් දොම්
සුදුවට පිරුවට ඇඳගෙන ඉන්නේ දානෙට සීලෙට මුලටම ඉන්නේ දානෙට සීලෙට මුලටම ඉන්නේ වයසට යනකොට මොනවද වෙන්නේ කටවට කරවට කොහොම බඳින්නේ කටවට කරවට කොහොම බඳින්නේ ඩොමි කිට කිට ඩොම් ඩොම් ඩොමි ඩොමි කිට කිට ඩොම් ඩොම් ඩොමි ඩොමි කිට කිට ඩොම් ඩොම් ශනිදා සාදය එලිබිම නවීන ක්‍රීඩා විචාරක අශෝක සිල්වා ඉදිරිපත් කරයි. ආයුබෝවන් ක්‍රීඩාලෝලී ඔබට ශ්‍රී ලාංකික ක්‍රීඩාලෝලී සැමට මහත් අත්ශීලක් ලබා දෙමින් ආසියානු කුසලාන ක්‍රිකට් තරගාවලියේ අවසාන මහා තරගයට සුසුකම් ලැබීමට ශ්‍රී ලංකාවට මේ වන විට හැකි වී තිබෙනවා. තරගාවලියේ ආරම්භයේදීම ඇෆ්ගනිස්තානයෙන් අන්ත පරාජයක් ලැබූ ශ්‍රී ලංකාව පිටම ඉන්පසු පැවති තරග තුනම පිළිවෙලින් බංගලාදේශය නැවත ඇෆ්ගනිස්තානය හා ප්‍රබල ඉන්දියාව පරාජය කරනු ලැබුවේ ශ්‍රී ලාංකිකයන් පමණක් නොව ලෝ වටා විසිර සිටින සියලුම ක්‍රිකට් ක්‍රීඩාලෝලීන් අමන්දානන්දයට පත් කරමින් ශ්‍රී ලංකා කණ්ඩායම ආසියානු කුසලානේ අවසන් මහා තරගයට සුසුකම් ලබා ගත්තේ වසර 8කට පසුවයි. ආන්ජලෝ මැතිව්ස්ගේ නායකත්වයෙන් අවසන් වරට ශ්‍රී ලංකාව ආසියානු කුසලානය දිනාගනු ලැබුවේ 2014 වසරේදී. තවද ශ්‍රී ලංකාව අවසන් මහා තරගයට සුසුකම් ලබා ගත්තද සැප්තැම්බර් 9 වෙනිදා පාකිස්තානය සමග තවත් තරගයකට සහභාගී වීමට නියමිතයි. එහි ප්‍රතිඵල කිසිසේත් රටවල් දෙකටම බල නොපාන අතර අපත් සමග අවසන් මහා තරගයට සුසුකම් ලබා ඇති පාකිස්තානයටත් අපටත් ඉතා හොඳ පෙරහුරු තරගයක් ලෙස මේ තරඟ කළ හැකියි. ප්‍රබල ඉන්දියානු පෙළ පසුගිය 7 වෙනිදා පරාජය කරනු ලැබුව අවස්ථාවේ ලොව බී වූ අතිදක්ෂ වේග පන්දියවන්නකු මෙන්ම මේ වන විට ක්‍රීඩා විචාරකයෙකු සෙම විස්තර ප්‍රචාරකයෙකු වශයෙන් කටයුතු කරන වසීම් අක්‍රම් පවසා සිටියේ ශ්‍රී ලාංකික සන්නාම ක්‍රිකට් වලට ඔවුන් නැවත පිවිස තිබෙනවා. පසුගිය වසර 6ක කාලයක් ඔවුන් පසුබෑමකට ලක්ව තිබුණත් මේ නවක ක්‍රීඩකයන් නැවත ඔවුන්ගේ සුපුරුදු ක්‍රීඩාව සොයාගෙන තිබෙන බවක් මට පේන්න තිබෙනවා. 1996 ලෝක කුසලානයෙන් පසු දශක දෙකකට ආසන්න කාලයක් නොබියව ධනාත්මක ඕනෑම රටක් ඕනෑම අවස්ථාවක පරාජය කළ හැකි ඔවුන්ට ආවේනික ක්‍රීඩා රටාවක් ඔවුන්ට තිබුණු බව ඔබට මතක ඇති. මේ නවකයෙන් නැවත ඒ මගට ගමන් කරමින් සිටිනවා. කෙසේ වෙතත් ලබන ඉරුදින ඔස්ට්‍රේලියානු වේලාවෙන් මධ්‍යම රාත්‍රියේ ආරම්භන අවසන් මහා තරගයෙන් ශ්‍රී ලංකාවට ආසියානු කුසලානය ලබා ගැනීමට ශක්තිය, ජවය හා වාසනාව ප්‍රාර්ථනා කරමින් ඔබටද සුවදායක සතියක් ප්‍රාර්ථනා කරමින් නැවත හමුවන බලාපොරොත්තු වෙන මා ඔබෙන් සමුගන්නවා. එලිබිම නවීන ක්‍රීඩා විචාරක අශෝක සිල්වා ඉදිරිපත් කරයි. ශනිදා සාදය රසින් රස සොයා නව කවි බිහි වෙනවා අදත් කවි මඩුව ගුවනට එක් වෙනවා හිටිවන කවි ශ්‍රේෂ්ඨයේ ප්‍රවීණයෙකු වන රාජ්‍ය කලාභූෂණ සම්මානලාභී මාකඳුරේ අමරසිංහ කිරිඳුන්ට උපහාර පිදීමේ චාම් වැඩසටහනක් පසුගියදා එම කිරිඳුන්ගේ පන්නල පිහිටි නිවසේදී පැවැත්වුණා. මාකඳුර කිරිඳුන්ගේ කවි දිවියේ වාර්තාගත අවස්ථා පාදක කරගනිමින් දෙස් විදෙස් රසික පිරිසක් සංවිධානය කළ මෙම උපහාර පිදීමේ අවස්ථාවේදී ප්‍රවීණ කිවිඳියක වන ශ්‍රයා හිඳුරංගල සහ මාකඳුරේ අමරසිංහ කිවිඳුන් අතර ඇති වුණු ඉතාම රසවත් කවි සංවාදයක් තමයි අද අපි ඔබ වෙත රැගෙන එන්නේ. ආදරණීය කවියාන නිදිනුව රට මේවැනි තැනක නැති කවි මොනවටද මට එහෙනම් ඉතින් මේ පිළිවෙල
ඉවර ඉදිරි පිට මම අතවනන්නේ මිදැන් කවි සටනකට හොඳ මොහොතක් සිට පිනවන බොහොම හොඳ කවි රස විඳින අය කොතරම් වටිනවද මේ කවි පිරිස මැද මගේ නිවහනේහි ඉඳ හිඳුරංගලට වැඩ වරදින දවස ජය අරගන්නවලු මට වැඩ වරද්දලා ඔය වැනි විහිළු අමරේ කිසුතරත් කළා පරදිනු බැරිය සිටියදී පිරිවරක් බලා හිතුනොත් මරණවා මෙතනම කොනිත්ලා නොනගමි කොනිත්තන මොහොතෙදී විලාපය නොකියමි මෙවැනි තැන සම්පප්පලාපය ඔබ කිව් කරුණ පිළිබඳ ඇත මනාපය මරුණත් කොනිත් තැන මොහොතෙදී සනීපය ඉව්ව පද වැල මාළඟින් හිඳ ඕවා අසාමානි හඬව සිටින්නද මන්නේ කොනිත් තන්නේ රත්තරන් කඳ නිකමට වගේ ඩිංගක් කිති කවන්නද කවිමඩුව ඉදිරිපත් කළේ ශශිකලා නුවන්ගි මදුමාලි සම්බන්ධීකරණය ජගත් පෙත්තසිංහ ශනිදා සාදය සිසිල් දිසානායකයන් වසර 25ක් පුරාවට මේ লীලා තියෙන ගේය පද රචනා දිහා බැලුවාම පේන විශේෂත්වය තමයි ඔහු විවිධ පැතිකඩ ඔස්සේ විවිධ තේමා ඔස්සේ ගීත රචනා කර ඇති බව. ඉතින් ඒ අතරින් ළමා ගීත, සරල ගීත, හාස්‍යයට පර ගීත, විශේෂයෙන්ම ජන සංගීතය ඇසුරු කරගෙන ලියපු ගීත ඔහුගේ ඉතාමත්ම ජනප්‍රියයි. මේ ජන සංගීතය ඇසුරු කරගෙන ගීත ලියන්න අමාරුයි ඔහුට හොඳ ගැමි සංස්කෘතියක ආభాෂයක් නැත්තම්. ෆියාස් මිස්කින් සිසිර දිසානායක ගැන එහෙම කියනකොට තිලකා ගම්ලත් කිව්වේ මෙහෙමයි. කලා ක්ෂේත්‍රයට විවිධාංශ වලින් විශාල මෙහෙවරක් කරන දක්ෂතා රැසකින් පිරි ප්‍රවීණ ගීත රචක සිසිර දිසානායකයන් මෙල්බර්න් නුවරට පමණක් නෙවෙයි ශ්‍රී ලාංකීය ගීත ක්ෂේත්‍රයටම සම්පතක්. ඔහුගේ මම දකින විශේෂත්වය නම් ඔහුටම ආවිනික වූ අනන්‍යතාවයක් ඔහුගේ ගීතවල තියෙනවා. ඔහුගේ බස්වහර, ගැමි බව, පද ගැලපීම, ඒ වගේ මේ ගීතවලට පාදක කරගන්නා වස්තු බීජවලත් සුවිශේෂී බවක් මම දකිනවා. ප්‍රවීණ දේශක නුවන් සමරපති සිසිර දිසානායකගේ ගීපද රචනා ගැන කිව්වේ මෙහෙමයි. දවසකට අපිට ගීත දහසකට ආසන්න ප්‍රමාණයක් ඇහුණත් අපේ මතකයේ රැඳෙන්නේ ඉන් අත්ලොස්සක් විතරයි. ගීත රචනාවේ තිබෙන දුබලත්වය, අර්ථ ශූන්‍ය බව, තේරුමක් නැති බව නිසා මේ ගීත ඇහෙනවා මිසක් මතකයට එන්නේ නැහැ.
ඉතින් මෙල්බර්න් අපිට බොහොම ආඩම්බරෙන් කියන්න පුළුවන් අපේ මතකයේ රැඳෙන විදියට ගීත රචනා විශාල ප්‍රමාණයට දායක වෙච්ච කෙනෙක් අපි අතර ඉන්නවා. ඒ තමයි සිසිර දිසානායක. සිසිර දිසානායකට ඔහුටම ආවේනික වූ ගී රචනා වටපිටාවක් තියෙනවා. ඔහු තෝරගන්න වචන, පාවිච්චි කරන යෙදුම්, ඔහු ගැනම, ඔහුගේ අත්දැකීම් ගැනම, ඔහුගේ තියෙන හැකියාවන් ගැන මොනවට අපිට ඔප්පු කරලා පෙන්නනවා. ඉතින් මේ මොහොතේ මෙල්බර්න් වල ඉන්න ඔහුගේ රසිකයෙක් විදියට ගීත රචනාවලින් ඔහු අපේ මතකයේ රැඳෙන ලෙසින් ලබා දුන්නු ගී ප්‍රමාණයට කරපු දායකත්වය ගැන අපි බොහොම ගෞරවයෙන් යුක්තව සිහි කරනවා. මම නුවන් සමරපති. සිසිර දිසානායක ගැන කතා කරන වසන්ත ශ්‍රීනාත් කුරුකුළු සූරිය මෙහෙම කියනවා. ගීපද රචකයෙකුට සමාලියු ගී පද පෙළක් දක්ෂ සංගීතඥයෙකු අතින් සංගීතවත්තේ සම්භාව්‍ය ගායන ශිල්පියෙකු හෝ ශිල්පිනියකගේ හඬින් නිවුරු ගීතයක් ලෙස ශ්‍රවණය කිරීමට ලැබීමත් සුන්දර සිහිවටනයක්. ඉතින් ගෙවී ගිය වසර 25 තුළ එවැනි එකිනෙකට වෙනස් ගීත නිර්මාණ 215කට පමණ තම දායකත්වයේ දුන් සිසිර දිසානායක එවැනි විරල දක්ෂ ගී පද රචකයෙක්. ඉතින් එය ඇත්තෙන්ම අප අගයන්න ඕනේ. Shanita Sade. දොස්තර මහත්තයෝ මොකද මේ සිල්වා කෑ ගහගෙන? අයියෝ දොස්තර මහත්තයෝ අද උදේ අපේ නෝනා ඔයාගෙන් බේත් ගත්තට පස්සේ බඩ අල්ලගෙන මල් ලතුනි දිනවා. මං ඉතින් එයාට මොනවත් දුන්නේ නෑනේ. එහෙනම් මොකද වුනේ? මං මොකුත් දුන්නේ නෑ. මං කිව්වා එයාගේ ශරීර සෞඛ්‍ය දුර්වල හින්දා හොඳට පළතුරු කන්න කියලා. විශේෂයෙන්ම වැඩි ගුණ තියෙන පොත්තත් එක්ක පළතුරු කන්න කියලා. හරිනේ. ඇයි සිල්වා මහත්තයා? ඒ යෝධි ගෙදර ආපු ගමන්ම පොත්තත් එක්ක අන්නාසි ගෙඩියක් කරලා දාලා. චින්තක සිරිකුමාර ගාමිණී පැලැඳ පිටපත ගාමිණී පැලැඳ සිසිර දිසානායක ප්‍රතිභාපූර්ණ ගේය පද රචකයා වෙනුවෙන් වෙන් කළ ශනිදා සාදය හමාර කරන්නටයි මේ සූදානම. නමුත් යන්නට කලින් ඔබට මතක් කරන්නට ඕනේ අද තමයි දවස. අද සෙනසුරාදා සවස 6ට ස්ප්‍රින්ග්වේල් සවුත්හි බැන්ෂියා කැම්පස් තියටර් සිසිරසගී සිසිර දිසානායකගේ අවුරුදු 25ක දීර්ඝ වූ ගමන දීර්ඝ වූ නිර්මාණ චාරිකාව පිළිබඳව කෙරෙන අගැයීම. ඔබත් වෙන්න අපිත් වෙනවා. අදත් ශනිදා සාදය ඔබ වෙත ගෙනෙන්නට මා සමග එක් වුණා මහේන්ද්‍ර කාලිංග මුදලි. මම ශනිදා සාදය සම්පාදනය කොට ඉදිරිපත් කළ ජගත් ජේ ඉදිරිසිංහ. පාරක යන්නම් නැතිනම් ගම් පලාත අතහැර යන්නම් පාර මාරු වෙන්නේ ඇයිද මා දුටුවම නංගියේ මා එපා වෙලා නම් වෙන පාරක යන්නම් නැතිනම් ගම් පලාත අතහැර යන්නම් දැසනට සුබ
සුබ පතනා සුබ පතනා නුඹේ සිනහමනාවයි යස ගමන් ලතාවයි මං නුඹට මනාපයි හංග හංග ඉන්නේ නැතිව ඒ වග මං කිව්ව හන්ද නුඹ අමනාපයි නුඹ අමනාපයි පාර මාරු වෙන්නේ ඇයිද මා දුටුවම නංගියේ මා එපා වෙලා නම් වෙන පාරක යන්නම් ඇතිනම් ගම්පලාත අතහැර යන්නම් ඇතිනම් ගම්පලාත අතහැර යන්නම් මං එදා ගෙනත් දුන්න කොමුඩු ගෙඩිය කෑවද? හැන්දවට අඩිමුඩියේ නුඹ ගෙදර දුවඤ්ඤයි මං පෙරුම් පුරඤ්ඤයි මග බලා හිඳිඤ්ඤයි පන්න පන්න යන්නේ නැතිව පාඩුවේ මං ඉන්න හන්ද නුඹ දැන් කෝලයි පාර මාරු වෙන්නේ ඇයිද මා දුටුවම නංගියේ මා එපා වෙලා නම් වෙන පාරක යන්නම් ඇතිනම් ගම්පලාත අතහැර යන්නම් ඇතිනම් ගම්පලාත